මේ වෙනකොට Google සමාගම තීරණය කරලා තියෙනවා ඔයාගේ Gmail සර්විස් එක ඉවත් කරනවද නැද්ද කියලා තීරණය කරන්න. ඉතින් ඔයාගේ Gmail එකත් ඩිලීට් වෙලා යයිද? ඒ කියන්නේ ඔයාට Google services පාවිච්චි කරන්න හම්බෙන්නේ නැති වෙයි. ඉතින් ඔය වගේ ප්‍රශ්න කීපයකට උත්තර ගන්න තමයි අද ඉන්දු බ්‍රොල්ක් YouTube channel එකේ මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඔයාට වැදගත් ගොඩක් දේවල් මේකෙන් ගන්න පුළුවන්කම තියෙයි. ඉතින් මීට සතියකට විතර කලින් Google සමාගමෙන් හැම Gmail එකක් තියෙන කෙනෙකුටම එමන්ත හැම Gmail එකක් තියෙන හැම Gmail account එකකටම ඒගොල්ලෝ මෙන්න මේ විදිහට message එකක් එව්වා. ඉතින් මේ විදිහට ඔයාට message එකක් ඇවිල්ලා ඇති. ඔයාලට පේනවා ඇති updating our Google account inactivity policy කියලා. Google accounts team කියන account එකකින් ආපු මෙන්න මේ වගේ mail එකක් ඔයාගේ mail එකටත් ඇවිල්ලා තියෙන inbox එකේ බලන්න. ඉතින් මේකෙන් කියන්නේ Google ලා මේකට තීරණය කරලා තියෙනවා තවදුරටත් පාවිච්චි කරන්නේ නැති නැත්නම් පාවිච්චියෙන් අඩු Google accounts delete කරන්න. ඒක ඇත්තටම මේගොල්ලොන්ගේ servers වල තියෙන space එක ඉතුරු කරගන්න කරපු දෙයක්. එහෙම නැතුව මේ අපේ account sign කරන්න කරපු දෙයක් නෙමෙයි. ඉතින් මේකෙන් ඇත්තටම අවදානමක් තියෙනවා ඔයාගේ Gmail account එකත් අයින් වෙන්න. ඉතින් මෙතනදි මේගොල්ලෝ කියලා තියෙන්නේ ඔයාගේ Gmail account එක පාවිච්චි කරන්නේ නැත්නම් ඒක delete කරලා දාන්න සිද්ධ වෙනවා කියලා දෙයක් තමයි මෙතනදි මේගොල්ලෝ කියලා තියෙන්නේ. මේ delete කරන එක පටන් ගන්නවා කියලා තියෙනවා මේ අවුරුදු දෙසැම්බර් 1 වෙනිදා ඉඳන්. ඒ කියන්නේ මේ අවුරුදු දෙසැම්බර් 1 වෙනිදා ඉඳන් සමහරකට ඔයාගේ Gmail account එකක් නැති වෙලා යන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදි මේගොල්ලෝ තව කියලා තියෙන දෙයක් තමයි මේ විදිහට මේ account එක delete වුණාට පස්සේ ඔයාට ආයේ මේකට log වෙන්න බෑ. කියන අලුත් account එකක් හදලවත් මේක recover කරගන්න පුළුවන් හැකියාවක් නැහැ කියලා තමයි මෙතනදි කියන්නේ. අපි හිතමු ඔයාගේ Gmail එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙන ගොඩක් ඒවා උදාහරණයක් විදිහට YouTube channel එකක් තියෙන්න පුළුවන් මේ Gmail එකට connect කරලා ඊළඟට Google Drive එකේ files upload කරලා තියෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගොඩක් දේවල් තියෙන්න පුළුවන්. ඉතින් මේකින් අපි කොහොමද ඔයාගේ මේ account එක delete වෙන එකෙන් වළක්ව ගන්න? එහෙම නැත්නම් මේ account එකක් delete වෙනවා නම් කොහොමද අපි ඒකෙන් වළක්ව ගන්න කියලාත් මෙතනදී මේගොල්ලෝ අපිට පොඩි දේවල් කීපයක් පෙන්නලා තියෙනවා. පළවෙනි දේ තමයි මේගොල්ලෝ මේ account delete කරනවා කියලා තිබුණාට ආවට ගියාට හැම account එකම delete කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ කියලා තියෙනවා. විශේෂයෙන්ම අවුරුදු 2ක් හෝ අවුරුදු 2කට වැඩි ප්‍රමාණයක් ඔයා Gmail එක පාවිච්චි කරලා නැත්නම් ඔයාගේ Gmail domain එක පාවිච්චි කරලා නැත්නම් එහෙම නැත්නම් Gmail account එක පාවිච්චි කරලා නැත්නම් තමයි මේ තත්ත්වයට ඔයාට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ කියලාත් මෙතනදී තියෙනවා. ඉතින් ඔයා Gmail එක පාවිච්චි කරා කියලා කොහොමද දැනගන්නේ? ඉතින් ඒකටත් මේගොල්ලෝ මෙතන ක්‍රම කිහිපයක්ම දීලා තියෙනවා. පළවෙනි දේ තමයි ඔයාගේ Gmail එක පාවිච්චි කරා කියලා අපි හිතමුකෝ ඔයාට account එකක් තියෙනවා. ඔයා මේක delete වෙයි කියලා හිතන්න පුළුවන් අපිට දේවල් කීපයක් මෙතන දීලා තියෙනවා. ඔයා Gmail හරහා mail එකක් send කරලා හෝ receive කරපු mail එකක් බලලා නැත්තම් එහෙම නැත්තම් ඔයාගේ ඒ Gmail account එකට අවුරුදු 2ක් ඇතුළත කිසිම ෆයිල් එකක් අප්ලෝඩ් කරලා නැත්තම් හරි ඒ Gmail account එක පාවිච්චි කරලා YouTube එකට connect කරලා වීඩියෝ එකක් බලලා නැත්තම් හරි ඒ Gmail account එක පාවිච්චි කරලා Play Store එකකින් app එකක් download කරලා නැත්තම් හරි වගේ දේවල් වලදී තමයි ඔයා කියන්නේ මේ අවුරුදු 2ක් ඇතුළත පහුගිය අවුරුදු 2ක් ඇතුළත ඔයා ඒ දේවල් ඔයාගේ Gmail account එකකින් එකක් පාවිච්චි කරලා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ඒ Gmail account එකට මේකෙන් බලපෑමක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ ඒ Gmail account එක delete වීමේ සම්භාවිතාව ගොඩක් වැඩි. ඉතින් මේක වළක්ව ගන්නෙ කොහොමද? ඒ දේ තමයි අපිට තියෙන අනිත් ප්‍රශ්නය. අපිට මෙන්න මේ ඇවිල්ලා තියෙන mail එකේ ඔයාලට පේනවා ඇති මේවා ඔක්කොම සම්පූර්ණයෙන්ම අපිට පෙන්ලා දීලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මේගොල්ලෝ link එකක් පවා දීලා තියෙනවා. මේකට ගියපම වලට පේනවා ඇති මේගොල්ලොන්ගේ account help center එකට අපිට යන්න පුළුවන්. ඒකදී වලට පේනවා ඇති මේගොල්ලෝ මෙතනදී පෙන්නලා තියෙනවා how Google defines activity. ඔයා අර විදිහට කිසිම විදිහකට අවුරුදු 2ක් ඇතුළත ඒ Google account එක පාවිච්චි කරලා නැත්නම් ඔයාට පුළුවන් ඒ Gmail එකට log වෙලා ඒ Gmail එකේ මොකක් හරි message එකක් තව Gmail එකට යවන්න. ඔයාගේම තියෙන තව Gmail එකකට යවන්න පුළුවන්. හායි කියලා හරි මොකක් හරි කියලා ඔයාට යවන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට ඔන්න Google දැනගන්නවා හරි මෙන්න මේ Gmail එක අවුරුදු 2 ඇතුළත පාවිච්චි කරලා තියෙනවා. එකපාරක් හරි. ඒකින්ද ඔයාගේ account එක delete වීමෙන් වළක්ව ගන්න පුළුවන්.
අනිත් දේ තමයි ඔයා Gmail account එක දැන් mail එකක් යවන්න බැරි නම් ඔයාට පුළුවන් ඒක YouTube එකට කනෙක්ට් කරලා YouTube එකෙන් වීඩියෝ එකක් බලන්න. එක්කෝ channel එක subscribe කරන්න. ඒ විදිය දෙයක් කරන්න පුළුවන්. ඊළඟ දේ තමයි ඔයාට පුළුවන් ඒක පාවිච්චි කරලා ඒ Gmail account එක පාවිච්චි කරලා ඔයා drive එකට log වෙලා එමත් ඒ Gmail account එකට අදාළ drive එකට log වෙලා ඒකට file එකක් upload කරන්න හෝ file එකක් share කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟට ඔයාට app එකක් download කරගන්න පුළුවන් කියලා තියෙනවා Play Store එක පාවිච්චි කරලා ඒ Gmail එකට log වෙලා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් කරලා ඔයාට පුළුවන් ඔයාගේ Gmail එක ආරක්ෂා කරගන්න. එහෙම නැත්නම් Gmail එක delete වීමෙන් වළක්ව ගන්න පුළුවන් කියලා මෙතන දීලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දෙයක් තමයි මෙතන තියෙන්නේ. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ තමයි අවුරුදු 2කට වැඩි ඔයා පාවිච්චි කරලා නැත්නම් තමයි මේ delete වීම. මම දැන් මේ දෙසැම්බර් 1 වෙනිදායින් පස්සේ මේගොල්ලෝ මේ deletion එක ආරම්භ කරනවා කියලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක ගැන කතා කරොත් එහෙම ඇත්තටම මේක අපිට ඒගොල්ලන්ට අවුලක් කියන්න බෑ. මොකද Gmail කියන සර්විස් එක අපිට ෆ්‍රී ලබා දෙන්නේ. ඒතකොට ඒකත් එක්කම අපිට GB 15ක් ලබා දෙනවා Google servers වල ඉඩ. Gmail account කෙනෙක් 10ක් තියෙනවා නම් ඒ 10න් අපි තුමු 5ක් පාවිච්චි කරනවා කියලා. එතකොට ඉතුරු 5ටම අර GB 15 ගානේ ඉතුරු 5ටම එයා දීලා තියෙනවා Google එකෙන්. හැබැයි ඒ පුද්ගලයා ඒ account 5ම පාවිච්චි කරන්නේ නැත්නම් ඒ ඉඩ Google එකට වෙන කෙනෙකුට දෙන්නත් බෑ. සහ එයා ඒක පාවිච්චි කරන්නේත් නැහැ. එතකොට ඒක අතන GB එතකොට එනවා 75ක විතර අගයක්. 75ක විතර ප්‍රමාණයක් එතකොට නිකම්ම lost වෙලා යනවා. කියන්නේ නිකම්ම පාවිච්චියක් නැතුව යනවා. ඉතින් අන්න ඒ දේ වළක්ව ගන්න තමයි Google ලා මෙන්න මේ තීරණය අරන් තියෙන්නේ. මේ වෙනකොට Google accounts මිලියන බිලියන ගාණක් හැදිලා තිනේ. එතකොට ඒක වෙනුවෙන් GB මිලියන බිලියන ගාණක් ඒගොල්ලෝ වෙන් කරන්න ඕනේ. ඒවට ස්පේස් එක ඉතුරු කරන්න තමයි මේ දේ කරන්න කියලා තමයි Google ආයතනයේ වැඩිදුරටත් සඳහන් කරලා තියෙන්නේ. ඔයාට පුළුවන් මේක ගැන වැඩිදුර දැනගන්න Google account help center එකට යන්න පුළුවන්. ගිහිලා මේ පිළිබඳව තව වැඩිදුර තොරතුරු දැනගන්න පුළුවන් කොහොමද මේක ඇයි මේ විදිහට කරන්නේ. ඒ වගේ දේවල්. ඇත්තටම ප්‍රධාන හේතුව තමයි අරක. ඉතින් ඔයාට පුළුවන් අර විදිහේ මෙතඩ් එකක් පාවිච්චි කරලා ඔයාගේ account එක delete වෙන්න තියෙන ඉඩකඩ අඩු කරගන්න. මතයි delete වෙන්න තියෙනවා නම් ඒක වළක්ව ගන්න පුළුවන් අර විදිහට වීඩියෝ එකක් බලලා එහෙම නැත්නම් ඒකට log වෙලා message එකක් send කරලා වගේ දේවල් වලින් ඔයාට පුළුවන්. ඔය දේ තමයි අතන මට අද මේ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වුණේ. ඔය විදිහට තමයි Google ලාගේ මේ අලුත් deletion process එක මේගොල්ලෝ ආරම්භ කරලා තියෙන්නේ. මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම subscribe කරන්න අමතක කරන්න නැතුව මගේ Facebook page එක like කරන්න, මම Instagram එක follow කරන්න. ඉතින් එන අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.